සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් අදත් ඔයාලා එකතු වෙන්නේ INTM YouTube නාලිකාවත් එක්ක. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ලයික් එකක් දාලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් ඉතින් අපි දැන් අපේ වීඩියෝ එකට යමු. ඉතින් ඔබට මතක ඇති පහුගිය දවස්වල NS bike දෙකක් ප්‍රයිම් මූවර් රථයක ගැටීමෙන් අනතුරකට පත් වෙලා එම තරුණයන් දෙදෙනා ජීවිතක්ෂයට පත් වුණා. ඉතින් මේ උණුසුම මැකී යන්නටත් මත්තෙන් තවත් තරුණ පිරිසක් විසින් මෙන්න මේ ආකාරයට රේස් යන සූදානම් වන වීඩියෝ දර්ශන පෙළක් මේ දවස්වල සමාජ මාධ්‍ය තුළ සැරිසරමින් පවතිනවා. ඉතින් මේ පිළිබඳ ඔයාලගේ අදහසත් පහළ කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාගන්න. එහෙනම් ඉතින් අපි දැන් අපේ සම්පූර්ණ වීඩියෝ එක බලලා ඉමු. හරි හරි බං. උඹට කියන දේ තේරෙන්නේ නෑ නේ බං. අවුලක් නෑ මූත් පැදපන් උඹ කිසි අවුලක් නෑ මට. ඉතින් හරි. මූත් මට පදින්න. මාරුව දාම නෑ මං කේස් එක. මූත් පැදපන් පැදපන් අවුලක් නෑ. එහෙම ඕනේ නෑ ඉතින් නෑ හරි. බං ගියාම ඉතින් ඒ මූත් එක මම පැදේ මූට පදින එක මූත් එක්ක ඊට පස්සේ. කිසි අවුලක් නෑ නේ බං පදියා. අද පදිනවනේ බං ඕන දෙන්න පැදියා මූ දෙන්න පැදලා. මට මැසේජ් එකක් දාලා තිබ්බා මේ ආ අවුලක් නෑ කවුද අරෝසියා දාලා තිබ්බේ. හරි BSL එක. කමක් නෑ BSL එක උඹ පැදපන් කියලා දාලා එතන හරි තමයි. වීඩියෝ එකයි මචං. උඹ එකයි පැද්ද මචං. මම ඔච්චර පදිලා මං මොකොත් කියන්නේ නැතුව මං පාඩුවේ මගේ රේස් එක නේ මචං හරිද? මං ඉල්ලන්නේ නේ මචං මොකුත් නෑනේ. දැන් මූ මට රේස් ඉතින් අපි එදා කිව්වනේ බං දාන එක දාපල්ලා කියලා. දැන් ඉතින් මං උගේ නෙවෙයි මං හිටියා පාඩුවේ. දැන් මූ ඉල්ලා මචං මූ පැත්තේ වෙලා ඉද්දි මං වැඩක් නෑ මං රේස් එකක් කියනවා නිකන්. ඉල්ල දෙලා ටෝක් එකක් දුන්නා නම් ඒ දුන්නා ඉන්න බෑනේ මං. අයියා නෑ. ඒක නෑ එකපාර බලන්න මල්ලි. මල්ලි. කිසි අවුලක් නෑ. ඒක ඉන්න බෑ වැඩ බෑ. ඒක මං කෙලින්ම බලමු චැලෙන්ජ් එක බලනවා යාර ගිෆ්ට් එක දැම්මේ. ඉන්නත් කරා මං පෙරුණත් අවුලක් නෑ මට. අර ඔයාලා ඩාපු එකට මචං එකපාර පදින්න එච්චරයි. අපි දෙන්න ඊට ඕනේ. ඉතින් නේ ඉතින් එන්න ගියා එක. නැත්තම් නෑ මං.